ගොඩාක් උස යන්නේ නැති අවුරුදු තුනහමාරෙන් පීදන ඉක්මනින්ම පළ දරන CRI 65 පොල් පැළ ගැන තමයි අද අපි කතා කරන්නේ. අපි සාමාන්‍ය දකින පොල් ගස් තරම් මේ CRI 65 පොල් පැළ ගොඩාක් උස යන්නේ නැහැ. ගොඩාක් ඉඩකඩ නැති කෙනෙකුට පොඩි ගාඩන් එකක වුණත් මේ වගේ පොල් පැළ කීපයක් හදාගන්න පුළුවන්, ගොඩාක් උස යන්නෙත් නැතුව ඉක්මනින්ම පළ දරන නිසා. CRI 65 කියලා කියන්නේ ඵලදාව ඉතාමත් හොඳ පොල් වර්ගයක්. අඩු ඉඩක වගා කරගන්න පුළුවන් වගේම ගහේ වර්ධනයත් ඉතාමත් ඉක්මනින් සිද්ධ වෙනවා. ඒ වගේම ගහේ ආයු කාලයත් ගොඩාක් වැඩි. ලෙඩ රෝග හැදීමේ ප්‍රවණතාවයත් ගොඩක් අඩුයි. ගොඩාක් ලොකු ගාඩන් එකක් තියෙන කෙනෙකුට නම් මේ වගේ පොල් පැළ ගොඩාක් හදාගන්න පුළුවන් හොඳින් පළ දරන. ඒ වගේම ඉතින් පොල් පැළයක් හදාගන්න බැරුව චූටි ඉඩක් තියෙන කෙනෙක් නම් ඔයා දැන් වද වෙන්න ඕනේ නෑ, අවුරුදු තුනහමාරෙන් පීදෙන මෙන්න මේ වගේ ගෙඩි හැදෙන CRI 65 පොල් පැළයක් ඔයාට හිටව ගන්න පුළුවන්. ඉතින් සීමිත පැළ ප්‍රමාණයක් තියෙන නිසා ඉක්මනින් ඔයාගේ ඕඩර් එක අපිට WhatsApp කරන්න.